Hi everyone, welcome to my channel. අද දවසේදී ඔයාලට උගන්වන්නේ මම seem කියන පදය කොහොමද එදිනෙදා කතා බහේදී භාවිතා කරන්නේ කියලා. ඔයා සතුටින් ඉන්නවා වගේ පේන්නේ. ඔයා දුකින් ඉන්නවා වගේ පේන්නේ. එයා හොඳ ජොබ් එකක් කරනවා වගේ පේන්නේ. මෙන්න මේ වගේ දේවල් අපිට නිතර කතා බහේදී පාවිච්චි කරන්න වෙනවා. නමුත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේක හරියටම කොහොමද පාවිච්චි කරන්නේ? අද දවසේ පාඩමෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන් seem to be කියන භාවිතයේ පමණක් නෙවෙයි seems to be ඒ වගේම මේක අතීත කාලයෙන් seemed to be ඒ වගේම මේවා නැතාර්ථයෙන් කොහොමද කියන්නේ කියලා සම්පූර්ණ පාඩමක්ම අද ඕගොල්ලන්ට ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින්න. එතකොට ඔයාට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගැනීමේ හැකියාව ලැබෙනවා. You seem to be very happy. What's the secret? You seem to be very happy. What's the secret? ඔයා ගොඩක් සතුටින් ඉන්නවා වගේ පේන්නේ. මොකක්ද රහස? You seem to be very happy. ඔයා ගොඩක් සතුටින් ඉන්නවා වගේ පේන්නේ. නිශ්චිතව මේ ගැන දන්නවා නම් පාවිච්චි කරන්න ඕනේ be verb එක. ඒ කියන්නේ is, am, are යන තුනෙන් එකක්. එහෙම වුණා නම් ඒක කියන්නේ you are very happy කියලා. නමුත් අපිට ඒ වගේ පේනවා. අපි නිශ්චිතවම දන්නේ නැහැ. අන්න ඒ වෙලාවට අපි ඒ අදහස ප්‍රකාශ කරන්න ඕනේ seem to be භාවිතයෙන්. You seem to be very happy. What's the secret? ඔයා හරි සන්තෝෂයෙන් වගේ පේන්නේ. මොකක්ද රහස? You seem to be very happy. What's the secret? Number 2. You seem to be very sad. What's wrong with you? You seem to be very sad. What's wrong with you? ඔයා ගොඩක් දුකින් වගේ පේන්නේ. මොකද්ද ඔයාට තියෙන ප්‍රශ්නය? මොකක්ද ඔයාට වෙලා තියෙන්නේ? අන්න ඒ වගේ දේවල් අහන්න අපි පාවිච්චි කරනවා What's wrong with you? You seem to be very sad. What's wrong with you? You seem to be very sad. What's wrong with you? Number 3. She seems to be very tired. She must take a rest. ඇය විවේකයක් ගත යුතුයි. She seems to be very tired. She seems. අපි she සමග පාවිච්චි කරන්නේ seems කියලා. She seems to be very tired. ඇය ගොඩක් මහන්සියෙන් වගේ ඉන්නේ. She seems to be very tired. Or else you can say exhausted. Exhausted. Very tired වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් තනි පදයක් තමයි exhausted කියන්නේ. ගොඩාක් වෙහෙස වෙලා ඉන්නවා. තනි පදේ තමයි මේ තියෙන්නේ. She seems to be very tired. Or else you can say she seems to be exhausted. She must take a rest. ඇය ගොඩාක් වෙහෙස වෙලා වගේ පෙනෙන්නේ. ඇය විවේකයක් ගත යුතුයි. She seems to be very tired. Or else you can say she seems to be exhausted. She must take a rest. It seems to be very hungry. Very hungry means starving. Starving. So this can be used instead of very hungry. Very hungry කියන්නේ ගොඩාක් බඩගිනි. ඒ වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් තනි පදේ තමයි starving කියලා කියන්නේ. It seems to be very hungry. Or else you can say it seems to be starving. Be careful. Don't go closer. Be careful. Don't go closer. පරිස්සම් වෙන්න. ළඟට යන්න එපා. වැඩිය ළඟට යන්න එපා. Close, closer, closest. එහෙනම් මෙතන කියන්නේ don't go closer. වැඩිය ළඟට යන්න එපා. පරිස්සම් වෙන්න. ඌ බඩගින්න ඉන්නවා වගේ පේන්නේ. ඌ ගොඩක් බඩගින්න ඉන්නවා වගේ පේන්නේ. පරිස්සම් වෙන්න. වැඩිය ළඟට යන්න එපා. It seems to be very hungry. Or else you can say it seems to be starving. Be careful. Don't go closer. Don't go closer. Number 5. She seems to be doing a good job. ඇය හොඳ රැකියාවක් කරනවා වගේ පේන්නේ. එහෙම නැත්නම් මේකේ තව අදහසක් දෙන්න පුළුවන්. ඒ තමයි she's doing a good job. ඇය හොඳ රාජකාරියක් ඉටු කරනවා වගේ පේන්නේ. අන්න ඒ කියන අර්ථයත් මෙතන තියෙනවා. She seems to be doing a good job. අන්න එතනදී අපි පාවිච්චි කළේ ක්‍රියාපදයක්. එතකොට අපි අනිවාර්යයෙන්ම ing භාවිතා කළ යුතු වෙනවා. මීට පෙරදී අපි නාම විශේෂණ පද තමයි පාවිච්චි කළේ. නමුත් මෙතනදී අපි
ක්‍රියාවට ing එකතු කරලයි භාවිතා කරන්නේ. ඉන් අනතුරුව අපි නාමපදයක්ද භාවිතා කරන නිසා. She seems to be doing a good job. එයා හොඳ රස්සාවක් කරනවා වගේ පේන්නේ. He seems to be having a good time. He seems to be having a good time. A good time හොඳ කාලයක්. Bad time නරක කාලේ. මිනිස්සුන්ට තියෙන්නේ හොඳ කාල සහ නරක කාල කියලා. අන්න ඒ කාලයක් ගෙවනවා වගේ පේන්නේ. ඔහු හොඳ කාලයක් ගෙවනවා වගේ පේන්නේ. ඒ කියන්නේ හොඳින් ජීවත් වෙනවා වගේ පේන්නේ. එයාට හොඳ යහපත් කාලයක් ලබලා තියෙනවා වගේ පේන්නේ. He seems to be having a good time. They seem to be having fun. They seem to be having fun. ඒගොල්ලෝ මේ විනෝද වෙනවා වගේ පේන්නේ. They seem to be having fun. Let's move on to the next example. You seem to be working hard for the exam. විභාගයේ වෙනුවෙන් ඔයා මහන්සි වෙලා වැඩ කරනවා වගේ පේන්නේ. අපි කතා කරනකොට කියන්නේ ඔයා විභාගයට මහන්සි වෙලා වැඩ කරනවා වගේනේ. You seem to be working hard for the exam. You seem to be working hard for the exam. You don't seem to be working hard for the exam. ඔයා විභාගයේ වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරනවා නම් පේන්නේ නැහැ. ඔයා විභාගයේ වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරනවා නම් පේන්නේ නැහැ. අන්න ඒ අදහස කියන්නේ කොහොමද? You don't seem to be working hard for the exam. You don't seem to be working hard for the exam. Number 10. ඔයා එච්චර සතුටින් ඉන්නවා වගේ පේන්නේ නැහැ. You don't seem to be so happy. What's wrong? මොකද්ද ප්‍රශ්නේ? What's wrong? What's the matter? What's up? මෙන්න මෙවැනි දේවල් අපිට මේ what's wrong වෙනුවෙන් භාවිතා කරන්න පුළුවන්. What's the matter? What's up? මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් කට්ටිය වරද්ද ගන්න එපා. මේ පහලින් තියෙන WhatsApp එකයි හොඳින් බලන්න WhatsApp එකයි WhatsApp එකයි පටලවා ගන්න එපා. බොහෝ අය ඒ යෙදුම් දෙක පටලවගෙන තියෙනවා. You don't seem to be so happy. What's wrong? You don't seem to be so happy. What's wrong? You don't seem to be so happy. What's wrong? You don't seem to be well today. Are you okay? You don't seem to be well today. Are you okay? අද ඔයාට සනීප ගතියක් පේන්නේ නැහැ. ඔයා හොඳින්ද? ඔයා හොඳින්ද ඉන්නේ? Are you okay? You don't seem to be well today. Are you okay? They don't seem to be aware of this situation. They don't seem to be aware of this situation. මේ තත්වය ගැන aware අවබෝධයෙන් ඉන්නවා. ඒගොල්ලෝ මේ තත්වය ගැන අවබෝධයෙන් ඉන්නවා කියලා පේන්නේ නැහැ. ඒගොල්ලෝ මේ තත්වය ගැන අවබෝධයෙන් ඉන්නවා කියලා පේන්නේ නැහැ. දැනුම්වත් වෙලා ඉන්නවා කියලා පේන්නේ නැහැ. They don't seem to be aware of this situation. තවදුරටත් අපිට මෙන්න මෙහෙම මේක කියන්න පුළුවන්. Our leaders don't seem to be aware of the gravity of this prevailing situation according to the way they deal with this. So this is how the public say everywhere. මෙන්න මෙහෙමයි මහජනතාව හැමතැනකදීම කියන්නේ. Don't seem to be පේන්නේ නැහැ. Aware of the gravity. Gravity කියන්නේ ගුරුත්වාකර්ෂණය. නමුත් gravity කියලා අපි භාවිතා කරනවා යම් ගැටලුවක තියෙන බරපතලකම යන අර්ථය ගැනීම සඳහාද භාවිතා කරන්නේ gravity කියන වචනේ. එහෙමනම් මේ කියන්නේ මොකක්ද? අපේ නායකයෝ aware of the gravity of this prevailing situation. Prevailing situation කියන්නේ පවත්නා තත්වය. මේ පවත්නා තත්වයේ බරපතලකම ගැන අපේ නායකයෝ දැනුම්වත් වෙලා ඉන්නවා කියලා පෙනෙන්නේ නැහැ. According to the way they deal with this. According to අනුව the way ආකාරය they deal with this. According to the way they deal with this. ඒගොල්ලෝ මේ සම්බන්ධව කටයුතු කරන ආකාරය අනුව අපේ නායකයෝ මේ පවත්නා තත්වයේ බරපතලකම ගැන දැනුම්වත් වෙලා ඉන්නවා කියලා පේන්නේ නැහැ. මේ පවත්නා තත්වයේ බරපතලකම ගැන අපේ නායකයෝ දැනුම්වත් වෙලා නැහැ. ඒකට හේතුව තමයි ඒගොල්ලෝ මේ කටයුතු කරගෙන යන ආකාරය. මෙන්න මෙහිම තමයි මහජනතාව හැමතැනම කියන්නේ. Our leaders don't seem to be aware of the gravity of this prevailing situation according to the way they deal with this. Our leaders don't seem to be aware of the gravity of this prevailing situation according to the way they deal with this. Number 40.
As I feel මට දැනෙන හැටියට they don't seem to be taking effective actions. ඒගොල්ලෝ ඵලදායී ක්‍රියාමාර්ග ගන්න පාටක් නෑ මට දැනෙන හැටියට. To control this pandemic. මේ වසංගතය පාලනය කරන්නට. මේ වසංගතය කොහොම එකක්ද? Spreading all over the country. රට පුරාම පැතිරීගෙන යන. Killing hundreds of people daily. දිනපතා මිනිසුන් සිය ගණනක් මරමින් රට පුරා පැතිරීගෙන යන මේ වසංගතය පාලනය කරන්නට ඒගොල්ලෝ ඵලදායී ක්‍රියාමාර්ග ගන්නා බවක් මට නම් පේන්නේ නැහැ. දිනපතා මිනිසුන් සිය ගණනක් මරමින් රට පුරා පැතිරීගෙන යන මේ වසංගතය පාලනය කරන්නට ඒගොල්ලෝ කාර්යක්ෂම ක්‍රියාමාර්ග ගන්නා බවක් පේන්නේ නැහැ. As I feel මට දැනෙන හැටියට. එහෙමනම් මේ කියන්නේ මට දැනෙන හැටියට දිනපතා මිනිස්සු සිය ගණනක් මරමින් රට පුරා පැතිරීගෙන යන මේ වසංගතය පාලනය කරන්නට ඒගොල්ලෝ ඵලදායී ක්‍රියාමාර්ග ගන්නා බවක් නම් පේන්නේ නැහැ. අන්න ඒක කියන්න ඕනේ මෙන්න මේ විදිහට. As I feel they don't seem to be taking effective actions to control this pandemic spreading all over the country killing hundreds of people daily. අන්න ඒක කියන්න ඕනේ මෙන්න මේ විදිහට. As I feel they don't seem to be taking effective actions to control this pandemic spreading all over the country killing hundreds of people daily. මෙන්න මේ විදිහටත් මේ සම්බන්ධව අපිට කතා කරන්න පුළුවන්. This pandemic doesn't seem to be letting up soon. This pandemic මේ වසංගතය doesn't seem to be අන්න අපි negative form එක පාවිච්චි කරනවා. Doesn't seem to be. This pandemic seems to be කියන එක negative වලදී නැතාර්ථයේදී අපි කියන්නේ doesn't seem to be letting up soon. letting up මේක phrasal verb එකක්. නවතිනවා. එහෙනම් මේ කියන්නේ මොකක්ද? මේ වසංගතය ඉක්මනින් soon ඉක්මනින් නවතින පාටක් නම් පේන්නේ නැහැ. මේ වසංගතයේ ඉක්මනින් නවතින පාටක් නම් පේන්නේ නැහැ. This pandemic doesn't seem to be letting up soon. This pandemic doesn't seem to be letting up soon. They seemed to be so happy. ඒගොල්ලෝ හරි සන්තෝෂෙන් වගේ හිටියේ. එහෙමයි අපිට පේනුනේ. past tense එකෙන් තමයි මෙතන තියෙන්නේ. They seemed to be so happy. ඒගොල්ලෝ ගොඩක් සන්තෝෂෙන් වගේ පේනුනේ. They seemed to be so happy. They didn't seem to be working hard. ඒගොල්ලෝ මහන්සි වෙලා වැඩ කරන පාටක් නම් පෙනුනේ නැහැ. ඔන්න ඔහම අපි ඇද කියනවා. They didn't seem to be working hard. ඒගොල්ලෝ මහන්සි වෙලා වැඩ කරන පාටක් නම් පෙනුනේ නැහැ. They didn't seem to be working hard. They didn't seem to be working hard. ඒගොල්ලෝ මහන්සි වෙලා වැඩ කරන පාටක් නම් පෙනුනේ නැහැ. He seems to be getting late today. He seems to be getting late today. He seems to be getting late today. එයා අද පරක් වෙනවා වගේ පේන්නේ. He seemed to be a kind-hearted doctor. He seemed to be a kind-hearted doctor. කාරුණික හදවතක් තියෙන වෛද්‍යවරයෙක් වගේ තමයි ඔහුව පෙනුනේ. කරුණාවන්ත හදවතක් තියෙන දුස්තර මහත්තයෙක් වගේ තමයි ඔහුව පෙනුනේ. මෙහෙමත් අපි කියනවා ඇතැම් විට. He seems to be a stone-hearted fellow. He seems to be a stone-hearted fellow. Fellow කියන්නේ හාදයා. කතා කරන භාෂාවෙන් man. හාදයා. ගලක් වගේ හදවතක් තියෙන මිනිස්සෙක් වගේ පේන්නේ. කිසිම උණුවන පාටක් නැහැ. අන්න එවැනි අවස්ථාවලදී අපි පාවිච්චි කරන වචනේ තමයි stone-hearted කියන යෙදුම. He seems to be a stone-hearted fellow. He seems to be a lion-hearted fellow. Lion-hearted කියන්නේ brave, courageous, නිර්භය, උත්සාහවන්ත. අන්න ඒ වගේ නිර්භීත ඕනෑම වැඩක් පලක් කරන්න ගිහපුවම බය නැතුව ඉදිරිපත් වෙන. අන්න එවැනි අවස්ථාවක අපි භාවිතා කරන ලස්සන adjective එකක් තමයි he seems to be a lion-hearted fellow. එයා කිසි දෙයකට බයක් නැති පුජ්‍යලෙක් වගේ පෙනෙන්නේ. ඒ වගේම තවත් සමහරු මෙන්න මේ වගේ. He seems to be a chicken-hearted fellow. Chicken-hearted කියන්නේ covered, බියගුළු. එයා බයගුල්ලෙක් වගේ පේන්නේ. එයා බයගුළු තැනැත්තෙක් වගේ පේන්නේ. මිනිහා බයගුල්ලෙක් වගේ පේන්නේ.
He seems to be a chicken-hearted fellow. Okay. So this is what we learned from the lesson today. අද දවසේ පාඩමින් අපි ඉගෙන ගත්තේ මෙන්න මේවා. seem to be සමග නාම විශේෂණ පදයක්. එහෙම නැත්නම් නාම පදයක් seem to be සමග භාවිත කරනවා. And the negative form is don't seem to be. එතකොට ඒකේ නැතාර්ථය don't seem to be. ඒ වගේම ඔය ඉගෙන ගත්තා seems to be. With third person singular subjects we use seems to be. Third person singular subject කෙනෙක් එක්ක for an example he she it අන්න එවැනි අයත් එක්ක අපි seems to be භාවිත කරනවා. And the negative form is doesn't seem to be. Doesn't seem to be. මෙන්න මේක තමයි negative form එක. Doesn't seem to be. And also you learned the past tense of this phrase as seemed to be. ඒ වගේම ඔයා ඉගෙන ගත්තා මේ phrase එකේ අතීත කාලය seemed කියලා. And the negative form is didn't seem to be. එතකොට negative form එක මොකක්ද? Didn't seem to be. ඊට අමතරව ඔයා ඉගෙන ගත්තා very tired කියන phrase එකට තනි පදය. exhausted, very hungry, starving මෙන්න මෙහිම ඉගෙන ගත්තා. ඒ වගේම ලස්සන phrases ටිකක් ඉගෙන ගත්තා. මේ fellow කියන්නේ හාදයක්. කතා බහේදී භාවිත කරන යෙදුමක්. අන්න ඒත් එක්ක භාවිත කරන්න පුළුවන් යෙදුමක් තමයි lion hearted, chicken hearted, kind hearted and stone hearted. ඉතින් දැන් ඔයාට හිතෙනවද මෙන්න මෙහෙම මාරු පාඩමක් කියලා? එහෙමනම් බලන්න ඉන්න එපා. ඔයාගේ යාළුවෝ අතරේ මේක හැකියතාක් දුරට ෂෙයා කරන්න. මෙන්න මේ වාගේ ඉංග්‍රීසි පිළිවෙලට ව්‍යාකරණානුකූලව ඉගෙන ගනිමින් කතා කරන්න ඔයා කැමති නම් මගේ ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 10 දෙනෙකුගෙන් යුක්ත කුඩා පන්තියකට එකතු වෙන්න පුළුවන්. ඔයා මේ ගැන උනන්දුවක් දක්වනවා නම් පමණක් දැන්ම 0.11.22.62ට ඔබේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් WhatsApp voice message එකක් දාන්න. I hope you enjoyed the lesson a lot. So thank you very much for listening to me. I am coming back with my next video. Bye for now.